මාමා දෙව්වේ නෑනේ. අපේ මාමා දෙව්වේ නෑ. නෑ. ඔව් ඉන්න. මාමා දෙව්වේ. අර මාමා ඌව සාරියක් කරලා ගත්තා නම් හරි. Daanවද? ලුණු දාන්න කොතන? YouTube එකට මල්ලි. නෑ දාන්න හදන්න. එහෙමද මේ ගල් දාලා තියෙන්නේ? ගල් දාන්නේ උඩින්? වහින්න.
Kilo atas Hotel දවස් තියෙනවා? මේ කොච්චර දවස් තියෙනවා? කොච්චර දවස් තියෙනවා? මේ දවස් 3ක් තියෙනවා. 3ක්. ඒ කියන්නේ අද ගෑ කියන්නේ ඒක දවස් තියලා. හරි thank you. Nah, udah kuiting kan?